ආයුබෝවන් ඔයාලා හැමදෙනාටම අද අපි ජෑම් බටර් කුකීස් හදමු. මේකට මම බිත්තර සහිත කුකී ඩෝ එකක් ගන්නවා. මගේ බිත්තර රහිත කුකී ඩෝ වීඩියෝත් මම ඉදිරිපත් කරලා තියෙනවා. ඒ ලින්ක් ටික මම ඩිස්ක්‍රිප්ෂන් බොක්ස් එකට දාන්නම් මෙතනින් බලන්න. බටර් කුකීස් හදන්න ඕන වෙන දේවලුත් මම ඩිස්ක්‍රිප්ෂන් බොක්ස් එකේ දාලා තියෙනවා. එතනින් ඔයාලට බලන්න පුළුවන්. මගේ වීඩියෝ වලට ඔයාලා කැමති නම් මගේ YouTube channel එකටත් subscribe වෙන්න. ඔයාලා දැනටමත් subscribe වුණේ නැත්නම් පහළ තියෙන රතු පාට subscribe button එක click කරලා ඒ ළඟම තියෙන පුංචි සීනුවත් click කරන්න. මගේ වීඩියෝ එකට like එකක් දාලා යාළුවොත් එක්ක share කරන්නත් අමතක කරන්න එපා. බටර් කුකීස් බිත්තර එක හදන්න ඕන වෙනවා. බටර් ග්‍රෑම් 150යි, පාන් පිටි ග්‍රෑම් 250යි, අයිසින් සීනි ග්‍රෑම් 100යි, බිත්තර කහමද 1යි, වැනිලා තේ හැඳි 1යි, ලුණු තේ හැඳි කාලයි. මම මුලින්ම කරන්නේ මේ වගේ බෝල් එකකට බටර් ටික එකතු කරනවා. දැන් ඔයාලා අයිසින් සීනි ටික හලා ගන්න. දැන් ක්‍රීම් වෙනතුරු මේ වගේ විස්කර ගන්න ඕන. හොඳටම ක්‍රීම් වුණාට පස්සේ බිත්තර කහමදය, ලුණු, වැනිලා එකතු කරන්න. හොඳට කවලම් කරගන්න. දැන් පිටි ටික ඔක්කොම එකපාර එකතු කරන්න. ආයෙත් හොඳට කවලම් කරන්න. දැන් මේ වගේ එකතු කරලා අතින් ඩෝ එක හදාගන්න. දැන් මේ ඩෝ එක විනාඩි 15ක් 20ක් විතර ශීතකරණයේ තියලා ගන්න. බටර් කුකීස් හදනකොට මේ බටර් දිය වෙලා ඔයාලට හසුරව ගන්න අමාරුයි නම් ඒ ඕනම වෙලාවක ඔයාලා මේක ෆ්‍රිජ් එකේ ටික වෙලාවක් දාලා ගන්න. දැන් මෙතන තියෙනවා අපි කලින් හදාගත්ත කුකී ඩෝ එකෙන් ටිකක්. මේ තියෙන්නේ ස්ට්‍රෝබෙරි ජෑම් ටිකක්. මම දැන් මුලින්ම කරන්නේ පාච්මන්ට් කොලයක් උඩ කුකී ඩෝ එක තියලා තව පාච්මන්ට් කොලයකින් මේ වගේ වහනවා. දැන් මේ වගේ තුනී කරගන්න. ඔයාලා මේක ටිකක් ඝනකමට තුනී කරගන්න ඕන. දැන් මේ වගේ මල් කටයකකින් මල් කපා ගන්න. දැන් මේ මල් ටික බේකින් ට්‍රේ එකේ තියන්න. ඉතිරි කුකී ඩෝ එකත් ඔයාලා ආපහු තුනී කරලා ආපහු මල් කපා ගන්න. දැන් මේ මල් වලින් භාගයක පොඩි හાર્ට් ෂේප් කටරයකින් හાર્ට් කපා ගන්න. ඔයාලට මේකේ රවුම් කපා ගන්නත් පුළුවන්. දැන් ඉතිරි වෙලා තියෙන කොටස් මේ වගේ අයින් කරගන්න. දැන් ඔයාලා මේ කුකීස් ටික සෙල්සියස් අංශක 180ට ප්‍රීහීට් කළ oven එකේ විනාඩි 15ක් 20ක් විතර බේක් කරගන්න. ගොඩාක් වෙලා බේක් කරන්න එපා. එතකොට පාට වෙනස් වෙනවා.
ඒක නිසා ඔයාලා පාට ගැන සැලකිලිමත් වෙන්න ඕන. මේ තියෙන්නේ අපි බේක් කරගත්ත කුකීස්. දැන් මේවා මෙහෙමම නිවෙන්න තියන්න. දැන් ඔයාලා ජෑම් ටික හොඳටම දිය කරගන්න. මම දැන් කරන්නේ මල් හැඩේ කුකී එකක් මැදට ජෑම් ටිකක් දානවා. ඊට පස්සේ හාට් හැඩේ කුකී එකකින් වහනවා. දැන් මේ වගේ ලස්සන කුකී එකක් එනවා. ඔයාලටත් දැන් ලේසියෙම ජෑම් බටර් කුකීස් හදන්න පුළුවන්නේ. ඉතින් ඔයාලත් මේවා හදලා පවුලේ අයත් එක්ක රස විඳින්න. මේවා හදනකොට ඔයාලගේ පොඩි දරුවනුත් සම්බන්ධ කරගන්න. මේ වීඩියෝ එක සම්බන්ධයෙන් ඔයාලට ගැටලු යෝජනා අදහස් තියෙනවා නම් පහලින් කමෙන්ට් එකක් දාන්න. අපි ආයෙත් මේ වගේම රසබර වීඩියෝ එකකින් හමු වෙමු. එතකන් ඔයාලට සුබ දවසක්. ස්තුතියි.